ආයිබෝන් කියලා පිළිගන්නවා කන්ස්ට්‍රක්ෂන් සිංහල channel එක බලන ඔයාලව සාදරයෙන්. හොඳයි අද AutoCAD software එක පිළිබඳ ඔයාලට කියලා දෙන්න තමයි මම අද බලාපොරොත්තු වෙන්නේ. මේක පාඩම් මාලා කීපයකින් යන්නේ. ඉතින් ඔයාලට විතරම ලේසියෙන් පහසුවෙන් මම මේ කියලා දෙන ආකාරයට මේ කරගෙන ගියොත් එහෙම අනිවාර්යෙන් house plan එකක් ඇඳලා ඒක print out එකක් ගන්න පුළුවන් තත්ත්වයට මම ඔයාලටපත් වෙන්න පුළුවන්. මම දන්න හැම දෙයක්ම මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි එහෙනම් මාව subscribe කරන්න ඊට යටතේ තියෙන bell icon all එකක් click කරන්න. එතකොට තමයි මම වීඩියෝ එකක් දාවසෙනින් ඔයාලට notification එකක් විදිහට වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ. තවත් මෙන්න මේ construction වීඩියෝ ඔයාලට ඉදිරියේදී බලා ගන්න පුළුවන්. ඒක නිසා subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා මම සාදරයෙන් ඉල්ලා සිටිනවා. like කරන්න, comment කරන්න, share කරන්න. අවශ්‍ය details සියල්ල මම description එකේ දාලා තියන්නම්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හොඳයි යාළුවනේ. අපි එන ඉස්සෙල්ලම බලමු කොහොමද මේ AutoCAD software එක ඔයාලා download කරලා install කරගන්නේ කියලා. Google Chrome හරි Firefox හරි web browser එකට යන්න. ගිහිල්ලා මෙතන type කරන්න get into PC කියන website එකට මේ උඩින්ම ඇවිල්ලා තියෙන එක තමයි click කරන්න. ඔයාලා මෙතන type කරලා බලන්න AutoCAD. ඔයාලට දැන් මේ බලා ගන්න පුළුවන් AutoCAD software එකේ version කීපයක්ම මෙහෙම වෙලා තියෙනවා. ඔයාලට මේ අදාළ version එක ගිහිල්ලා මේකෙන් download කරලා install කරගන්න පුළුවන්. මම එතනින් එහාට ඔයාලට කියලා දෙන්න යන්නේ ඒක සාමාන්‍ය දෙයක්. ඒකේ අනිත් එකේ ඒකෙම තියෙන install කරන හැටිත් download කරලා install කරන හැටිත් වීඩියෝ පවා තියෙනවා. ඒකේ වීඩියෝ එක බලලා ඔයාලට පුළුවන් ඒක install කරගන්න. හොඳයි. එහෙනම් install කරගත්තා පස්සේ අපි බලමු මේ තමයි AutoCAD 2016 තමයි මගේ ආව තියෙන්නේ. software එක මෙහෙම download කරලා අපි මෙතනින් යමු. අලුත් new ගිහිල්ලා open ගියාට පස්සේ මේ තමයි AutoCAD software එකේ interface එක. හොඳයි. මෙතෙන් දැන් ගියාට පස්සේ ඔයාලා ඉස්සෙල්ලම කරන්න තියෙන්නේ මේකේ ඉස්සෙල්ලම unit හදා ගන්න ඕනේ. ඒකට un කියලා type කරලා enter කරන්න. එතකොට ඔයාලට drawing unit හදා ගන්න මේ වගේ window එකක් එයි. මේක මෙතන සාමාන්‍ය මම නම් කරන්නේ architect එක තමයි දාලා තියෙන්නේ. මෙතන කැමති ප්‍රමාණයක් මේක දාගන්න. මේක එතන inches or millimeter තමන්ට අවශ්‍ය මේක දාගෙන ඕකේ කරන්න. ඔයාලා unit හදාගෙන තියෙන්නේ වගේම මේකේ දැන් ඊට පස්සේ අපි කරන්න තියෙන්නේ limit. ඒ කියන්නේ සීමාව හදන එක. සීමාව හදනවා කියනකොට දැන් ඔයාලා බලන්න අපි හිතමු අඩි වලින් ගත්තොත් එහෙම අඩි වලින් ගත්තොත් අඩි 50යි 50 කොට්ටුවක් ඇතුළත ඊට වඩා යන්නේ නැතුව අපි ඒ ඇතුළත අඳින ඒ ප්‍රමාණයේ පරිමාණය ඇතුළත අඳින්න බලාපොරොත්තු වෙනවා නම් අනේ වගේ ඒ කියන්නේ අපන්ට අවශ්‍ය සීමාව වෙන් කර ගැනීම තමයි ඒකෙදි කරන්නේ. මේ කරන්න මුල්ම තැන තියෙන ඛණ්ඩාංකයේ විදියට 0.0නේ. ඒ සාමාන්‍යයෙන් මේ ඛණ්ඩාංක තලයක් විදියට මේක ගත්තට පස්සේ ඒ නිසා මුලින්ම 0.0 වල enter කරන්න. ඊට පස්සේ අන්තිම ස්ථානයේ ඛණ්ඩාංක ඒ කියන්නේ කොටුවක් ගත්තොත් එහෙම ඒකේ අන්තිම ස්ථානයේ ඛණ්ඩාංක නම් 50යි 50 කොටුවක් ඇතුළත තමයි ඒ සීමාව තමයි මට අවශ්‍ය වෙන්නේ. ඒක නිසා අවසාන තැන x ඛණ්ඩාංකයි y ඛණ්ඩාංකයි විදිහට දාන්න 50 දාලා අඩි 50යි කමා
නැවතත් 50 දාලා එන්ටර් කරා. රයිට්. දැන් ඔයාලට මේ ඇවිල්ලා තියෙන්නේ AutoCAD එකේ සීමාවත් හදලා ලිමිට් එකත් හදලා යුනිට් එකත් හදලා ඉවරයි. ඉස්සෙල්ලා අපි බලමු කොහොමද මේකේ ලයින් එකක් ඇඳගන්නේ කියලා. ඔයාලා මේ මෙතන තියෙනවා ලයින් කියලා අයිකන් එක. මේක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ අවශ්‍ය විදිහට ඔයාලට ලයින් එක ඇඳ ගන්න පුළුවන්. අවශ්‍ය විදිහට මෙහෙම ලයින් ඇඳ ගන්න පුළුවන්. රයිට්. එහෙම නැත්නම් ඔයාලට තවත් ලයින් එකක් ඇඳ ගන්න ක්‍රමයක් තියෙනවා. එල් අකුල එන්ටර් කරලා එල් අකුර ටයිප් කරලා එන්ටර් කරන්න. ඒත් ඔයාලට මේ විදිහට ලයින් තමයි ඕන විදිහට තමන්ට ඇඳ ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ බලමු කොහොමද අපි ට්‍රිම් එක භාවිතා. ඒ කියන්නේ රේඛා කෑලි දෙකක් අතර තියෙන දෙයක් ඔයාලට මකා ගන්න ඕන කියලා. ඒකට තමයි එකෙන් කරන්නේ ට්‍රිම් එකෙන් තමයි ඒක කරන්නේ. මේ තියෙන්නේ ට්‍රිම් එක. මේක ටච් කරන්න. මේ ඔයාලට ට්‍රිම් කරන්න ඕන රේඛාව දෙපස තියෙන රේඛා දෙක ක්ලික් කරන්න. මේ රේඛාවයි මේ රේඛාවයි අතර තමයි මට ට්‍රිම් කරන්න ඕනේ. ඒ දෙක සිලෙක්ට් කරා එන්ටර් කරන්න. එන්ටර් කරලා නැවතත් ඔයාට ට්‍රිම් කරන්න ඕන රේඛාව ක්ලික් කරන්න. එතකොට මොකද ඒ රේඛාව ට්‍රිම් වුණා. දැන් නැවතත් අපි බලමු ෂෝට් කට් එකකින් ගිහිල්ලා බලමු. ෂෝට් කට් එකෙන් ගිහින් ට්‍රිම් කියන එකට TR ටයිප් කරලා එන්ටර් කරන්න. ඒත් එන්නේ ට්‍රිම් එකම තමයි. කොහොමද ඔයාලා මේකේ මේ ෂෝට් කට් ටික පාවිච්චි කරන එක හොඳයි. මොකද ස්පීඩ් අඳගෙන යනකොට ඒක තමයි ගොඩක් දුරට ඕන වෙන්නේ. හරි එහෙම ට්‍රිම් කළා. ඔයාලට දැන් අපි හිතමු දැන් මේක ට්‍රිම් කරන්න ඕනේ කියලා. හිතමු මේක එහෙනම් කෙලවරේ තියෙන මේ ලයින් දෙක සිලෙක්ට් කරා එන්ටර් කරන්න. අවශ්‍ය ට්‍රිම් කරන්න ඕන එක ට්‍රිම් කරන්න. මේ විදිහට අපිට ට්‍රිම් කරගන්න පුළුවන්. අවශ්‍ය විදිහට කැමති එකක් ට්‍රිම් කරගන්න පුළුවන්. ඒ වගේම නැවතත් ඒ ට්‍රිම් ඒ කමාන්ඩ් එකට තමා කරගෙන හිටපු කමාන්ඩ් එකටම එන්න ඕන. නැවත ඉන්ටර් වන්න. එතකොට නැවතත් ආයි මුලින් ඉඳන් තමයි මේක ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඊට පස්සේ ඒ රේඛා දෙකක් අතර තියෙන ඉඩක්නේ අපි බලමු. දැන් මේ රේඛාව විනා මේ පැත්තට මේ ඇවිල්ලා තියෙන රේඛාව තියෙන මේක ට්‍රිම් කරගන්නේ කොහොමද කියලා. මේ රේඛාව සිලෙක්ට් කරන්න එන්ටර් කරන්න. ට්‍රිම් කරන්න අවශ්‍ය රේඛාව ටික් කරන්න. ඒ විදිහට ට්‍රිම් කරගන්න පුළුවන්. ඒක තමයි ලේසි මේක. ඒ කියන්නේ හැම වෙලේම අවශ්‍ය වෙන දෙයක්. කමාන්ඩ් ටික තමයි මම ඔයාලට කියලා දෙන්න හදන්නේ. එතකොට ඔයාලට ඉතාමත් පහසුවෙන් වැඩි වෙහෙසක් ගන්න නැතුව ඉතාමත් පහසුවෙන් මේක ලේසියෙන් ඉතාමත් හොඳට ඉගෙන ගන්න පුළුවන්. ලයින් එක අරගෙන ලයින් ටිකක් ඇඳගෙන ගිහලා දැන් මේකේ ට්‍රිම් එක අපි ට්‍රිම් කරන එක ගැන නැවතත් ඔයාලා ඕනම් බලමු. TR කියවුවා සිලෙක්ට් කරා. මෙතන සිලෙක්ට් කරන්න ඕන මේක ලයින් කරා එන්ටර් කරා ට්‍රිම් කරා. ඒ විදිහට තමයි ට්‍රිම් කරනවා. එහෙම නැත්නම් ඔයාලට දැන් නැවතත් ඒකටම යන්න ඕන නම් එන්ටර් එකපාරක් තිබ්බොම මේ වෙනවා. එන්ටර් ඔයාලට එහෙම රේඛාවක් මේ සිලෙක්ට් කරන්නේ නැතුව එක සැරේම මකා ගන්න ඕන නම් ඔයාලට කරන් තියෙන එන්ටර් එක දෙපාරක් ක්ලික් කරලා එතකොට මකා ගන්න අවශ්‍ය එක මෙහෙම මකා ගන්න පුළුවන්. නේද?
මුකා ගන්න අවශ්‍ය රේඛාව. එතකොට එහෙම ඒ කමාන්ඩ් එක අයින් වෙන්නේ නැහැ. ඒ විදිහට මගා ගන්න පුළුවන්. නැවතත් තේරුනේ නැත්තම් මෙහෙම ලයින් ටික ඇඳගත්තා. trim කියන කමාන්ඩ් එක කළා එක සැරයක් එබුවා. රේඛාවක් එහෙම සිලෙක්ට් කරන්නේ නැත්නම් නැවත පාරක් ඔබන්න. නැවත පාරක් ඔබලා එතකොට අපිට රේඛාවක් අවශ්‍ය නැහැ. ඒක trim කරන්න ඕන කෑල්ල විතරක්. මෙහෙම මේ කෑල්ල අවශ්‍ය කෑල්ල විතරක් එහෙම trim කරලා අපිට අයින් කරලා දාන්න පුළුවන්. වැඩි කෑලි ටික ඔක්කොම එක සැරේට නැවත සිලෙක්ට් කරන්න ඕනේ නැහැ. එතකොට එකම එක සැරයක් විතර මේ සිලෙක්ට් කරලා ඒ අනවශ්‍ය කෑලි ටික ඔක්කොම ටික trim කරලා දාන්න පුළුවන්. හොඳයි. අපි බලමු දැන් මේ ඔයාලට පොඩි ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. මොකද මේක දැන් trim එකේදී මොකද මේ trim කරන රේඛාවට කලින් රේඛාවක් සිලෙක්ට් කරන්න ඕනමද කියලා. දැන් අපි trim එකට ගිහිල්ලා බලමු. trim කරා enter කරා. දැන් ආයෙ enter කරා. එතකොට දැන් මෙහෙම රේඛාවල් අපිට ඕන අයින් කරන්න පුළුවන්. දැන් අපි ඔන්න ආයෙ එක සැරයක් enter කළා. අපි බලමු මේ රේඛාවයි මේ රේඛාවයි අතර තියෙන මේ රේඛා ටික trim කරන්න ඕන. එතකොට අපිට මෙහෙම කරන්න බෑනේ. එතකොට මේ එකින් එකට මේව කරන්න කියලා එහෙම කරන්න බෑනේ. ඒ වගේ වෙලාවට තමයි එක සැරයක් trim කරා enter එබුවා. ඊට පස්සේ මේ අවශ්‍ය රේඛාවල් දෙක select කරා. ආයෙ enter කරා. අවශ්‍ය රේඛා ටික අන්න trim කරා. ඒ වගේ තමයි අපිට ඊටම ලේසියෙන් එහෙමක් කරන්න පුළුවන්. එහෙම නැත්නම් දෙසරයක් ඔබලා මෙහෙම අවශ්‍ය මෙතනින් ඉඳන් මේ ටික ඕන ටික එහෙම trim කරන්න. ඒ විදිහට trim කරන්න පුළුවන්. හරි. හොඳයි. ඊට පස්සේ trim එක ගැන තමයි කියලා දුන්නේ. දැන් line එකක් අඳින්න පුළුවන්. line එක trim කරන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු extend එක. extend කියන්නේ මෙන්න මේකට තමයි extend කියන්නේ. extend කියන්නේ මේ රේඛාවක් දික් කරන එක. extend කියන්නේ. හරි. extend එකට මේ එතනින් යන්න පුළුවන්. එහෙම නැත්නම් ex මේක කළා enter කරන්න. enter කළා ඒකෙත් අර වගේම තමයි අපි તો මේ රේඛාව දක්වා මේ රේඛාව දික් කරන්න ඕන කියලා. එහෙනම් එක සැරයක් enter එබුවා. es ගැව්වා. එක සැරයක් enter එබුවා. ඊට පස්සේ මේ රේඛාව මාක් කරා. ආයෙ enter කරා. අවශ්‍ය රේඛාව මාක් කරා. එතකොට ඒක මේ ගානට එනකන් දික් කරනවා. මේ රේඛාවල් ටික ඔක්කොම අපිට ඒ ගානට දික් කරගන්න පුළුවන්. හරි. දැන් අපිට එක line එක ඒ කියන්නේ අපි හිතමු දැන් මේ ටික ඔක්කොම select කරලා අයින් කරලා බලන්න. අයින් කළා. මේ ටික ඔක්කොම erase කළා. අපි බලමු මේ රේඛාවල් ටික ඔක්කොම මෙන්න මෙතෙන්ට ගේන්න ඕනේ. එහෙම වුණාම මොකද කරන්නේ? extend එක ex එබුවා. enter කරා. අවශ්‍ය රේඛාවේ මාක් කරා. ආයෙ enter කරා. මේ ඔක්කොම ටික select කරා. ඔක්කොම ටික එතන extend වුණා. හොඳයි. එහෙනම් යාළුවනේ මේ ටික තමයි මම කරන්න බලාපොරොත්තු වෙන්නේ. කියන්නේ ඔයාලා දැන් line එකක් අඳින්න පුළුවන්. line එක trim කරන්න පුළුවන්. extend කරන්න පුළුවන්. ඉතින් ඔය වගේ තවත් පොඩි command කීපයක් විතරයි තියෙන මේ AutoCAD එකේ සම්පූර්ණයෙන් බහුල වශයෙන් භාවිතා වෙන. ඉතින් ඒ ටික ඔයාලා ඉගෙන ගත්තට පස්සේ ඕන විදියකට house plan ඒ කියන්නේ plan හදලා මේ AutoCAD එකෙන් use කරන්න පුළුවන්. ඉතින් අපිත් එක්ක තවදුරටත් රැඳී සිටින්න. මේ වගේම දැන් AutoCAD තවත් මේ වගේම වීඩියෝ එකකින් අපි ඉස්සරහට හමු වෙමු. බොහොම ඉක්මනට හමු වෙමු. හොඳයි මෙතෙක් කියලා අපිස් එක රැඳී හිටියට ඔයාලට බොහොම ස්තුතියි කියලා කියනවා. නැවතත් මතක් කරන්න ඕනේ මාව subscribe කරලා ඊට හැපෙන තියෙන bell icon all එකක් click කරලා තියාගන්න. ඔයාලට මම මේ වගේම තවත් construction සිංහල වීඩියෝ දාපු ගමන්ම ඔයාලට notification එකක් මාර්ග ඒ බලා ගන්න පුළුවන්.
ඒ වගේ තමයි ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. අවශ්‍ය ඩීටේල් මම සියල්ලම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඉතින් තවත් මේ වගේම වීඩියෝ එකකින් කන්ස්ට්‍රක්ෂන් සිංහල තුලින් හමු. good luck.